සුබ දවසක් කියලා පිළිගන්නවා මගේ යාළුවෝ සියලු දෙනා මේවල එකතු වෙලා ඉන්නේ හෙලකාඩ YouTube channel එකේ නේ තවත් අලුත් වීඩියෝ එකක් එක්ක. ඔන්න යාළුවනේ ගොඩ කාලයකට පස්සේ අලුත් වීඩියෝ එකක් අරන් ආවිලා දිනවා. මම කලින් වීඩියෝ එක දාලා සති දෙකක් තුනක් වගේ ඇති. හැබැයි මේ වීඩියෝ එක සති දෙකක් තුනක් දැම්මට මම මේ වීඩියෝ එකේ වොයිස් කරේ නෑ. ඉතින් ඔන්න වොයිස් එක දාලාම ඔයාලට ගොඩක් වැදගත් වෙන වීඩියෝ එකක් අරන් ආවා. ඔයාලට අද වීඩියෝ එකෙන් අරන් ආවිලා තියෙන්නේ තමන්ටම කියලා වෙබ්සයිට් එකක් හදාගන්න විදිය. ඔයාලා YouTube කරන කෙනෙක්ද බිස්නස් එකක් කරන කෙනෙක්ද ඔන්න ඔයාලට වැදගත් වෙන වීඩියෝ එකක්. මේ වීඩියෝ එක එක වීඩියෝ එකකින් කරලා ඉවර කරගන්න බෑ යාළුවනේ. මේක එපිසෝඩ් කීපයකින් විතර කරන්න වෙනවා. ඒක ටියුටෝරියල් එකක් වගේ. ඒ වශයෙන් අද ගෙනල්ලා තියෙන වෙබ්සයිට් එක හදාගන්න ක්‍රමේ විතරයි. ඒක ලස්සනට ඩිසයින් කරන්න කොහොමද පෝස්ට් එකක් පේජ් එකක් හදාගන්නේ ඒවා ඊළඟ එපිසෝඩ් වලින් බලමු. ඉතින් ඔයාලා කරන්න කලින් අපි ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා බලමු කොහොම සයිට් එක හදන්නේ කියලා. අපි ඔයගේ YouTube channel එක තාම subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරලා අයින් තියෙන notification bell icon එකත් all දාගන්න. එහෙනම් ඉන්ට්‍රෝ එකට ගිහිල්ලා වැඩේ පටන් ගමු. right හරි. ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා ඉස්සෙල්ලාම ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එකක් ඕපන් කරගන්න ඕනේ. ගොඩක් දෙනෙක් Google Chrome එක use කරන නිසා මාත් Google Chrome එක මේ විදිහට ඕපන් කරගන්නවා. හරි. ඔයාලට කරන්න තියෙන මම description එකේ හරි comment එකක හරි link එකක් දාලා තියෙනවා. ඒ link එක click කරන්න. නැත්නම් මේ වීඩියෝ එකේ තියෙන විදිහට www.blogger.com මෙන්න මේ විදිහට යන්න තියෙනවා. ඔන්න ඔය වගේ ආවට පස්සේ blogger.com එකට ඔයාලා මේ වගේ ඉන්ටර්ෆේස් එකකට වැටෙනවා. ඔයාලට කරන්න තියෙන්නේ මෙන්න මෙතන තියෙන creative blog කියන එක උඩ ක්ලික් කරන්න. එන්න මේ විදිහට. හරි. ඔයාලා ඊට පස්සේ ඔයාලා මැෂින් එකේ තියෙන emails ටික ඔක්කොම පෙන්නනවා. ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ ඔයාලා emails උඩ මේ විදිහට ක්ලික් කරන්න. ඊට පස්සේ ඔයාලා password එක ඉල්ලයි. password එක දෙන්න. right. ඔයාලා මේ විදිහට පාස්වර්ඩ් ගහගත්තොත් මේ වගේ ඉන්ටර්ෆේස් එකකට නෙමෙයි ඔයාලා වැටෙන්නේ. මෙන්න මේ වගේ එකක් ඔයාලට එයි. ඔයාලා කරන්න තියෙන්නේ මොකුත් වැඩි දෙයක් කරන්න දෙයක් නැහැ. ඔයාලා සයිට් එකට නමක් දෙන්න. අපි උදාහරණයක් විදියට geek text ලංකා ඊට මගේ නම HELA cloud ඕන එක. මම මෙතන ගහනවා නිමේෂ් ලංකා. ඊට next button එක. ඊට පස්සේ URL එකක් ඉල්ලනවා ඔයාලගේ site එකට. ඔයාලට කරන්න තියෙන්නේ අර ඉස්සෙල්ලා දුන්න නමට ගැලපෙන URL එකක් දෙන්න. මම මේ විදිහට නිමේෂ් ලංකා කියලා දෙනවා. right. ඔයාලා මෙතනින් රතු පාට error එකක් ආවොත් මෙතන ඔයාලා ඒකෙන් කියවෙන්නේ මේ URL එක තව කෙනෙක් use කරලා තියනවා කියලා. ඉතින් ඔයාලා වෙන නමක් මෙතනින් type කරලා බලන්න. එතකොට මේ විදිහට ඊට පස්සේ ඔයාලා කරන්න තියෙන්නේ save කියන එක. ක්ලික් කරා. right. ඔන්න අපේ site එක හැදලා ඉවරයි. දැන් බලන්න ඉතින් කොහොමද මේකේ site එකක් නැහැනේ. මේක බොරුනේ කියන්නේ කියලා. ඔයාලා කරන්නේ මෙන්න මේ විදිහට චුට්ටක් පල්ලෙහාට එද්දී view block කියලා තියෙනවා. right click කරා. open new in link new tab එකකින් open කරගත්තා. මෙන්න සයිට් එක. සරලයි. කිසිම කෝඩින් දැනුමක් අවශ්‍ය නැහැ මේ සයිට් එක හදන්න. හරි කියන්නේ. ඔයාලා හිතනවා ඇති මේක මොකක්ද නේ මේක සයිට් එකක් දැක්පුවා මේක වස කැතයිනේ. කොහොම අප්පා මේක තාම කැතයි තමයි. අපි අද ඉගෙන ගන්නේ සයිට් එකක් හදන විදිය විතරනේ. මේක ලස්සන කරන ගැන අපි ඊළඟ එපිසෝඩ් වලින් බලමු. අපි බලමු මේ වතන තියෙන ටැබ් මොනවද කියලා. මේ comment, top page, layout, theme settings මේ theme කියන ඒවා නම් මෙතන ඔයාලා blogger එක කියන්නේ blogger site එකෙම දීලා තියෙන themes වර්ග තියෙනවා. මම ඔයාලට මෙතන එකක් දාලා පෙන්නන්නම්. හැබැයි මෙතන තියෙන එක theme එකක්වත් කන් YouTube channel එකක් කරන කෙනෙක්ට වගේ ගැලපෙන්නේ නැහැ. business එකක් කරන කෙනෙක්ටත් එහෙම තමයි. මම එකක් දාලා පෙන්නන්න. මම මේක අරගෙන මේ දෙක ක්ලික් කරලා මෙතන තියෙන apply කියන එක දෙන්නම්. apply කරන එක දුන්නට පස්සේ ඔයාලා බලාගන්න මේක successfully වුණා. මම මොනවා කියනවද බලන්න.
ඊට පස්සේ ඔයාලා කරන්න තියෙනවා ඔයාලා සයිට් එක මේ විදිහට ඇවිල්ලා රිෆ්‍රෙෂ් කරන්න. වව් වව් කිව්වට මේක ලස්සන නේ. ඔන්න ඔය විදිහට තමයි මේ එතන තියෙන තීම්. ඔයාලා මෙතෙන් තියෙන තීම් ටික try කරලා බලන්න. මම තව එකක් උදාහරණයක් විදිහට මේක apply කරලා පෙන්නන්නම්. රිෆ්‍රෙෂ් කරා. nice. ඒකත් යතයි අප්පා. හරි. එහෙම තමයි මෙතන තීම් වැඩේ වෙන්නේ. අපි ඉස්සරහට බලමු. ඒක ලස්සනට තීම් එකක් කොහොමද දාන්නේ කියලා. එතන post කියන ටැබ්බෙන් ඔයාලට new post කියන එක මෙතනට මෙහෙම ක්ලික් කරලා ඔයාලට post එකක් create කරගන්න පුළුවන්. සරලයි. අද කියලා දෙන්නේ post create කරගන්න විදිය. settings. මේ settings ටික බලා ගන්න පුළුවන්. තව එක මේක මේ සයිට් හදන්න කෝඩින් දැනුමක් අවශ්‍යම නැහැ. මම මේක කීප පාරක්ම කිව්වද දන්නෙත් නෑ. ආයෙ කිව්වා. හරි යාළුවනේ. මෙන්න මෙහෙම තමයි සයිට් එකක් ක්‍රියේට් කරගන්නේ. අපි ඊළඟ එපිසෝඩ් එකෙන් නිකන් තේරෙන භාෂාවෙන් ඔයාලට කියලා දෙන්නම් කොහොමද පෝස්ට් එකක් ක්‍රියේට් කරගන්නේ, තීම් එකක් දාන්නේ කොහොමද. මම පෙන්නන්න මේ බ්ලොග් වලින්ම හදපු මගේ සයිට් එකක්. ඔයාලට කරන්න තියෙන මෙන්න මේ විදිහට www.movies.ga කියන URL එකට යන්න. මෙන්න මේ විදිහට බලන්න මේක හැදුවේ මේ බ්ලොග් වලින්. මෙන්න මේ සිස්ටම් එකෙන් තමයි මේක හදලා තියෙන්නේ. මට බලා ගන්න පුළුවන් ඒක නම් ලස්සනටම තියෙනවා. මම මේ ඊයේ දාපු movies ටිකක් තමයි මේ මෙතන තියෙන්නේ. එක පෝස්ට් එකක් ඇතුළට ගිහිල්ලා පෙන්නුවොත් ඔයාලා බලා ගන්නකොට ලස්සනට තියෙනවා. ඩවුන්ලෝඩ් බටන් ක්ලික් කරාම ඔයාලට මේක ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන් මේ විදිහට. හරි යාළුවනේ. මේක තමයි අද වීඩියෝ එක. වීඩියෝ ගැන මොනවද හිතන්නේ? ඒකත් පහලින් කමෙන්ට් කරන් යන්න. නොදන්න යාළුවන්ටත් වීඩියෝ එක ෂෙයා කරන්න. තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම ජය වේවා.